හායි, ඉතින් ඔයත් ප්‍රයිමර් එකක් පාවිච්චි කරන්නේ නැතුවද ඔයාගේ මේකප් එක දාන්නේ? එහෙනම් එන්න කියලා දෙන්න ඇයි අපි ප්‍රයිමර් එකක් පාවිච්චි කරන්න ඕනේ කියලා. මාකට් එකේ විවිධ ප්‍රයිමර්ස් වර්ග තියෙනවා. දැනට අපේ ස්ටෝර් එකේ ප්‍රයිමර්ස් ජාති තුනක් තියෙනවා. ඉතින් ඒකෙන් ඉස්සෙල්ලාම තියෙනවා මේ LA Girl brand එකේ එන ප්‍රයිමර් එක. එතකොට ඔයාට මූණේ වලවල් තියෙනවා නම්, තෙල් සහිත සමක් තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් අහලා දැකලා පුරුදු බ්‍රෑන්ඩ් එකක් තමයි මේ LA Girl brand එකේ එන ප්‍රයිමර් එක. ඔයාගේ මේකප් එක වැඩි දවසක් තියාගන්න. එතකොට ඒ වගේම තමා ස්කින් එකේ ඔයිල් කන්ට්‍රෝල් කරලා පෝස් එහෙම බ්ලර් කරලා දාන්න උදව් වෙනවා මේ ප්‍රයිමර් එක. ඒකයි ප්‍රයිමර් එකක් වැදගත් වෙන්නේ. ඉතින් ඒ වගේම තමා අපි තව අලුත් බ්‍රෑන්ඩ් එකක් හඳුන්වලා දීලා තියෙනවා EOA Studio කියලා. ඉතින් ඒකත් USA imported brand එකක්. හැබැයි ඔයා බජට් ෆ්‍රෙන්ඩ්ලි ප්‍රයිමර් එකක් බලනවා නම් ඒක තමා අයිඩියල්ම ප්‍රයිමර් එක. ඒගොල්ලන්ගේ ප්‍රයිමර්ස් ජාති දෙකක්ම තියෙනවා. ඉතින් එකක් ඩ්‍රයි ස්කින් එකට අනිත් එක ඔයිලි ස්කින් එකට. ඉතින් ඔයාටත් ගොඩක් ඔයිලි ස්කින් එකක් තියෙනවා නම් මේකප් එක ගොඩ වෙලාවක් තියාගන්න ඔයිල් කන්ට්‍රෝල් කරන්න වගේ ඕන නම් මේ ප්‍රයිමර් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, මේකේ විශේෂත්වය තමා මේකේ ඔයාට මූණේ වලවල් තියෙනවා නම් ඒව බ්ලර් කරන්න මේකෙන් උත් උදව් වෙනවා. ඊළඟට අපි බලමු ඩ්‍රයි ස්කින් එකට එන ප්‍රයිමර් එක. ඉතින් ඔයාට ගොඩක් ඩ්‍රයි ස්කින් එකක් තියෙනවා නම් අර ග්ලෝ එකක් එක්ක හයිඩ්‍රේෂන් එක වගේ එක්ක මේකප් එකක් දාගන්න ඕන නම් ඔයා මේ ප්‍රයිමර් එක තමා පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඊට අමතරව මේකේ තියෙන අනිත් බෙනිෆිට් එක තමා මේගොල්ලන් කියලා තියෙනවා මේකේ ඇන්ටි ඒජින් ප්‍රොපර්ටිස් තියෙන, ඒ වගේම හයිඩ්‍රේටිං ඔයාගේ ස්කින් එක මොයිස්චර් කරලා තියාගන්නත් උදව් වෙනවා කියලා. දැන් ඔයත් මේ කිව්ව බෙනිෆිට්ස් ගන්න ඔයාගේ ස්කින් එකට ගැලපෙන ප්‍රයිමර් එක මේකෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ගැන වැඩි විස්තර ඕන නම් බයෝ එකේ නම් එකට මැසේජ් එකක් එවන්න.